පළවෙනි 2022 මේ වෙනකොට ශ්‍රී ලංකාවේ තියෙන හැම ගේමින් ලැප්ටොප් බ්‍රෑන්ඩ් එකකටම හොඳ අභියෝගයක් එල්ල කරන්න පුළුවන් තවත් ගේමින් ලැප්ටොප් එකක් තමයි Lenovo Legion 7 Generation 6 එක මෙන්න මේ විදිහට ශ්‍රී ලංකාවට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට laptop.lk තමයි නිල වශයෙන් Lenovo ශ්‍රී ලංකාවට අරගෙන එන්නේ. ඉතින් ඒ නිසා අපිට මේකේ warranty එක ගැන, එතකොට මේකේ තියෙන after service මේ වගේ දේවල් ගැන කිසිම කරදරයක් කලබලයක් වෙන්න දෙයක් නැහැ. ඒ වගේම මීට දින කීපයකට කලින් Lenovo සහ laptop.lk එකතු වෙලා ශ්‍රී ලංකාවේ නිල වශයෙන් Lenovo Legion series එකක්ම නිකුත් කරා සහ ඒ අවස්ථාවට සහභාගී වෙන්න මටත් අවස්ථාව හම්බ වුණා. ඉතින් අද අපි අරගෙන අවිල්ලා තියෙන්නේ Lenovo Legion 7 එක විශේෂයෙන්ම thin, slim, lightweight ඒ වගේම ultra portable, super powerful laptop එකක් විදිහට තමයි මේක අපිට විශේෂයෙන්ම හඳුන්වන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම ලෝකේ පළවෙනි 16-inch QHD gaming laptop එක විදිහට මේක හඳුන්වනවා. AMD Ryzen latest processor එක, RTX 30 series එකේ graphic card එක වගේම හොඳ cooling system එකකුත් එක්ක තවත් superi RGB system එකක් එක තමයි අපිට Lenovo Legion 7 එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් තවදුරටත් මෙහෙම කතා කර කර ඉන්න නැතුව අපි ඉක්මනට unbox කරලා බලමු මේ gaming laptop එක මේ තරම් powerful ද, මේකේ තියෙන special features මොනවද, මේක කොයිතරම් ලස්සනද, මේක කොයිතරම් portable ද, powerful ද කියලා. මුලින්ම මේකට මෙන්න මේ වගේ ටිකක් ලොකු බොක්ස් එකක් තියෙනවා. මේක ඇතුලේ තමයි අන්බොක්ස් කරපු ගමන් අපිට ලැප්ටොප් එකේ පුංචි බොක්ස් එක තහ මේකේ charging adapt එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ටිකක් ලොකු charging brick එකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. විශේෂම දේ තමයි ඔයා පොඩ්ඩක් බැලුවොත් ලං වෙලා අනිත් ලැප්ටොප්ස් වලට වඩා ටිකක් වෙනස් විදිහට තමයි මෙන්න මේ විදිහට power connect එක. නිකන් USB එකක් වගේ Lenovo ළගෙම jack එකක් අපිට මෙන්න මේ විදිහ connect එකක් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඒ නිසා මේකට ගොඩක් ඉක්මනට වේගෙන් charge කරන්න පුළුවන් හැකියාවත් හොඳට මේකට power එක දෙන්න පුළුවන් හැකියාවත් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ තමයි තවත් පුංචි box එකක දාලා Lenovo Legion 7 මේ laptop එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ලැප්ටොප් එක අතට අරගෙන මෙන්න මේ විදිහට ඔන් කරන්න පුළුවන් හැකියාව අපිට තියෙනවා. ඔයාලා දන්නවා සුපුරුදු Lenovo ලගේ logos branding එක තමයි මේක on වෙන්නේ. විශේෂයෙන්ම පළවෙනි සැරේ setup කරනකොට මාට අවබෝධයක් ගන්න පුළුවන් Windows 11 එක තමයි මේක සම්පූර්ණයෙන්ම ship කරලා තියෙන්නේ. ඉතින් latestම OS එකත් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි දේ තමයි මේකේ appearance එක කොහොමද? aluminum, magnesium, metal chassis එකක් තමයි මේකෙදි තියෙන්නේ. metal chassis එකක්. ඉතින් එතකොට හොඳ durable, ඒ වගේම ගොඩක් සවිශක්තිමත්, ඒ වගේම හොඳ වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් වගේම thermal manage කරන්නත් මේකේ මේ තියෙන material එක වාසි වෙනවා කියලා තමයි Lenovo ලා කියලා තියෙන්නේ. ඉතින් අර bulky gaming laptops වෙනකොට මේ තරම් power house එකක් වගේ notebook එකක් වුණත් ඔයාලට පේනවා ඇති ගොඩක්ම slim profile එකක් තියෙන්නේ. කිලෝග්‍රෑම් 2.5ක් විතර තමයි මේක බර වෙන්නේ. දිග පළල ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වගේම මේකේ උස එහෙම නැත්නම් මේකේ ඝනකම මිලිමීටර් 20ක් විතර තමයි වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ ඉස්සරහින් බලනකොට මෙන්න මේ විදිහට Legion logo එක තියෙනවා. අපිට මෙතනට මෙහෙම අත තියලා සම්පූර්ණයෙන්ම මේකේ display එක උඩට අරගෙන යන්න පුළුවන්. ඉතින් ගොඩාක් අය බලනවා laptop එකක් පාවිච්චි කරනකොට මේකේ කොයිතරම්නම් ප්‍රමාණයක් මේක angle කරන්න පුළුවන්ද කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අංශක 180ක් දක්වා මේක ෆ්ලැට් කරලම දාන්න පුළුවන්. ඇයි අපිට ඒකේ වාසිය ගොඩක් වෙලාවට අපි මෙන්න මේ විදිහට ලැප්ටොප් ස්ටෑන්ඩ් එකක් එහෙම පාවිච්චි කරනකොට අපිට අවශ්‍ය විදිහට ඇන්ගල් එක ගොඩාක් හරවගන්න පුළුවන් එක අපිට හැමතිස්සෙම ගේමින් වලදී සහ වැඩිපුර වෙලා ලැප්ටොප් එක වැඩ කරනකොට ගොඩක් ලොකු වාසියක් වෙනවා. මේකේ බේස් එකට තමයි මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එක සවි වෙලා තියෙන්නේ. ඉතින් ඒ නිසා මේ විදිහට ස්ක්‍රීන් එක රොටේට් කරත් මෙන්න මේ කෑල්ල සම්පූර්ණයෙන්ම
අපිට ෆික්ස් බලා ගන්න පුළුවන්. මෙතනත් ඔයාලට පේනවා ඇති LED වලින් තමයි මේක ලයිට් අප් වෙන්නේ. ඒ වගේම ඉන්ඩිකේට් කරලා තියෙනවා මේකේ බෑක් එකේ තියෙන පෝට්ස් මොනවද කියන එක පැහැදිලිවම උඩින්. ඉතින් අපි බෑක් එකේ තියෙන පෝට්ස් ඇත්තටම මොනවද කියලා බැලුවොත් ඔයාලට පේනවා ඇති LAN පෝට් එකක් තියෙනවා, USB Type C එකක් තියෙනවා, ස්ටෑන්ඩඩ් USB 3ක් තියෙනවා, HDMI එකක් තියෙනවා. ඒ වගේම අර කලින් කතා කරපු power adapter එක plug කරන්න පුළුවන් square port එකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඒ වගේම මම මේ එයා ventilation ගැන දැම්ම කතා කරන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති හොඳ වාතාශ්‍රයක් ඇතුළට ගන්න පුළුවන් වගේම RGB system එකකුත් බලගන්නවිලා තමයි මේ ventilation system එක බලා ගන්න පුළුවන් වෙන්නේ. laptop එකේ වම් පැත්තේ තවත් USB Type C එකකුයි ඔයාට audio combo port එකකුයි බලා ගන්න පුළුවන් 3.5mm. ඒ වගේම දකුණු පැත්තේ තවත් USB Type C එකකුයි මේකේ privacy shutter එකයි බලා ගන්න පුළුවන්. මොකක්ද ඒක? මේ laptop එකේ තියෙන webcam එක මෙන්න මේ විදිහට on off කරන්න පුළුවන් electronic විදිහට මෙන්න මේ switch එක පාවිච්චි කරලා. privacy එක ගැන හොයන අයට මම හිතන්නේ ගොඩක් වැදගත් වෙනවා. screen එක ගැන කතා කරන්න කලින් අපිට කෙලින්ම මේ keyboard එක ගැන විශේෂයෙන්ම කතා කරන්න සිද්ධ වෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ උඩ මෙන්න මේ විදිහට මැද්දේ power button එක තියෙනවා. ඊට පස්සේ මෙතන වාතාශ්‍රය ඇතුළට යන්න පුළුවන් විදිහට හදපු මෙන්න මේ වගේ සිදුරු ගොඩාක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම Legion True Strike keyboard කියලා තමයි මේක නම් කරලා තියෙන්නේ. ගොඩක්ම soft landing keys විදිහට මේවා අපිට හඳුන්වන්න පුළුවන්. 1.3mm key travel එකක් තියෙන. ඒ වගේම ගොඩක්ම responsive ඒ වගේම smooth keyboard experience එකක් අපිට මේක හරහා ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔයාලට පේනවා ඇති මේක full keyboard එකක් විදිහට තමයි තියෙන්නේ. number pad එක තියෙනවා. arrow keys ටිකක් ලොකුවට තියෙනවා. ඉතින් මේකේ RGB ගැන තමයි මේ වෙලාවේ අපි කතා කරන්න ලෑස්ති වෙන්නේ. මුලින්ම keyboard එකෙන්ම පටන් ගමු. ඉතින් ගොඩාක්ම ලොකු color range එකක් එක්ක මේ අපිට හිතේ හැටියට customize කරගන්න පුළුවන් softwares එක්ක තමයි මේ RGB system එක නිර්මාණය වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම ඔයාලට පේනවා ඇති මම මෙතන function key එක press කරනකොට ඇත්තම function key එකෙන් වැඩ කරන keys විතරක් light up වෙනවා. මේක අපිට ගොඩක් ලොකු benefit එකක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන patterns වගේ දේවල් අපිට මාරු කරන්න පුළුවන්. මේකේ brightness level එක level 3කට අඩු වැඩි කරන්න පුළුවන් හැකියාවක් Lenovo Legion 7 laptop එකේ අපිට ඇවිල්ලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාලට පේනවා ඇති මේ laptop එකේ back එකේ Lenovo logo එක තියෙනවා මෙතන පහළ. ඒ වගේම Legion logo එක තියෙනවා මෙතන. ඒකත් අපිට මෙන්න මේ විදිහට customize වෙනවා බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම laptop එක මේ විදිහේ table එකක් උඩ තිබ්බට පස්සේ මේක මේ වටේ තියෙන ventilation system එකෙන් සහ මේ පහළ තියෙන මෙන්න මේ කොටසේ ලස්සන RGB system එකක් මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙනවා. මම කලින් කියපු software එක පාවිච්චි කරලා මේකත් අපිට customize කරන්න පුළුවන්. ඉතින් ඔයගේ gaming laptop එකට ගොඩක් ලොකු පෙනුමක් ලබා දෙන්න පුළුවන් හැකියාව, ඔයාට ආසාවෙන් games එල්ලම් කරන්න පුළුවන් හැකියාව RGB වලට ආසාය වෙනුවෙන්ම මෙන්න මේ වගේ ලස්සන RGB system එකක් මේකෙදි තියෙනවා. අපි කලින් කතා කරපු විදිහට ලෝකේ පළවෙනියටම අඟල් 16ක QHD පැනල් එකක් එක්ක ගේමින් ලැප්ටොප් එකක් නිර්මාණය කරේ Lenovo Legion 7. මෙන්න මේ ලැප්ටොප් එක තමයි. ඉතින් එතකොට ඔයාට මේකේ high quality screen එකක් බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ලැප්ටොප් එකකට වඩා 11%ක විතර වැඩි screen area එකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. සාමාන්‍ය ලැප්ටොප් එකක 16:9 aspect ratio එක තිබුණාට මේක 16:10 විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේකේ screen resolution එක, එතකොට මේකට පාවිච්චි කරලා තියෙන technology එක, ඒ වගේම මේකේ color accuracy එක ගොඩක්ම නිවැරදිව අපිට ලබා දෙන්න පාවිච්චි කරලා තියෙන certification මේ හැම දෙයක් නිසාම අපිට ගොඩක් හොඳ ගේමින් වලට, movies වලට, editing වලට මේ හැම දෙයකම හොඳ display experience එකක් අපිට මේකෙදි ගන්න පුළුවන්. විශේෂයෙන්ම gaming gold label certification එක මේකට තියෙනවා, blue screen filter එක තියෙනවා, 100% sRGB color gamut එක අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. Visa display HDR පහසුකමත් එක්ක තමයි මේක එන්නේ. Dolby Vision support කරනවා. විශේෂයෙන්ම games වලට නැතුවම බැරි 165 Hz refresh rate එකකුත්, 3 millisecond response time එකකුත්, Nvidia G-Sync support කරන පහසුකමත් හැම දෙයක් එක්කම තමයි මේ laptop එක පාවිච්චි කරන අයට screen එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි games කීපයක්ම දාලා මේකේ මුලින්ම first impression එකේ try කරලා බැලුවා. අපිට ගොඩක් හොඳ gaming experience එකක් මේක හරහා ලබා ගන්න පුළුවන්. කිසිම වෙලාවක අපිට lag වීමක් හෝ frame drop වීමක් හෝ බලා ගන්න පුළුවන් උනේ නැහැ. හැම game එකක්ම වගේ ගොඩක්ම smoothly run කරන්න පුළුවන් හැකියාව ලැබුණා. ඉතින් ගොඩාක් gaming laptops මම try කරලා තියෙනවා. ඉතින් ඒ අතරින් මම හිතන්නේ ගොඩක්ම ඉස්සරහින් ඉන්න පුළුවන් හැකියාව මේ වෙනකොට Lenovo Legion 7 එකට මේ විදිහට ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම අපි මේකේ තියෙන මේ air ventilation system එක ගැන කතා කරන්නම ඕනේ. බේස් එක පුරාවටම අපිට machine drill intake vents බලා ගන්න පුළුවන්. ඒ වගේම additional intake vents මේකේ හැම key switch එකක් ඇතුළෙම මේගොල්ලෝ යොදලා තියෙනවා.
මේකේ පහළ වාර බලනකොට almost 30% විතර cover වෙන්න තමයි මේකේ ventilation system එක ආයෙත් මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේකේ side එකේ මේ වගේ system එකක් තියෙනවා. මේකේ දෙපැත්තේ back එකේ තියෙනවා RGB එක වගේම මේක ඇතුළට හොඳ වාතාශ්‍රයක් ලැබෙන විදිහට. විශේෂයෙන්ම turbo charged dual fan design එකක් එක්ක තමයි මේක ඇතුලේ වැඩ කරන්නේ. ඒ වගේම Lenovo කියනවා මේක ඇතුලේ වාතාශ්‍රය හොඳට පවත්වගෙන යන්න, cool එක ටිකක් වැඩිපුර තියාගන්න quad channel exhaust system with vapor chamber technology එක පාවිච්චි කරනවා කියලා. විශේෂයෙන්ම අපි gaming laptop එකක් ගන්නකොට මේ කතා කරපු දේවල් වලට අමතරව මේකේ තියෙන sound experience එක හොඳයිද කියලා අපි බලනවා. ගොඩාක් දුරට අපි headphone එකක් පාවිච්චි කරාට අපි සමහර වෙලාවට මේකේ තියෙන built-in speakers පාවිච්චි කරනවානේ. ඉතින් ඒ නිසා ගොඩක්ම loud හොඳ crispy speakers දෙකක් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. Harman Kardon technology එකෙන් ඒ වගේම NVMe audio support කරන විදිහට. ඉතින් ඊළඟට තමයි දැන් මෙච්චර වෙලා අපි කතා කරපු laptop එකේ performance කොහොමද? මේකේ තියෙන hardwares කොහොමද? මේක කොහොමද perform කරන්න කියලා හිතනවා ඇති. ඉතින් අපිටතරම අපි website එකට ගිහිල්ලා බැලුවොත් options ගණනාවක් බලා ගන්න පුළුවන්. මේකේ තියෙන හොඳම options වලින් එකක් තමයි මම මේ වෙනකොට අරගෙන ආවිල්ලා තියෙන්නේ. මේකට AMD Ryzen 5900HX කියන processor එක තමයි තියෙන්නේ. මේ වෙනකොට AMD ලගේ තියෙන latestම powerfulම processor එකක්. ඔයාලා දන්නවා octa core ඒ වගේම 16 threads 16MB cache එකත් එක්ක තමයි මේක එන්නේ. ඒ වගේම මෙතනට ලං වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඇති built-in AMD Radeon graphics තියෙනවා වගේම latest RTX 30 series එකේ 3080 graphic card එකකුත් එක්ක තමයි මේ laptop එක ඔයාලට මිලදී ගන්න හැකියාව ලැබෙන්නේ. විශේෂයෙන්ම RAM එක කියන්නේ මේ වෙනකොට අපි හැමෝටම ගොඩාක් වැදගත් දෙයක්. විශේෂයෙන්ම gaming වලට editing වලට වගේ 32GB RAM එකකුත් 1TB SSD එකකුත් එක්ක තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. විශේෂයෙන්ම මේක Windows 11 ගැන අපි කතා කරාට මේකේ තියෙන Lenovo Legion AI engine එක ගැනත් අපි කතා කරන්න ඕනේ. මේක මුළු computer එකම අපිට control කරන්න පුළුවන් software එකක්. එතකොට මේකේ auto optimize කරලා තියෙන modes ගණනාවක්ම තියෙනවා. Intelligently මෙයාට හැකියාව තියෙනවා ඔයා launch කරන game එක මොකක්ද, ඔයා launch කරන software එක මොකක්ද, ඒකට හරියන විදිහට කොහොමද performance හදාගන්නේ, CPU එක, GPU එක මේකට power අපි කොහොමද distribute කරන්නේ, මේකේ performance අපි කොහොමද අවශ්‍ය විදිහට හදාගන්නේ, මේ හැම දෙයක්ම automatically කරන්නත්, ඔයාට අවශ්‍ය විදිහට manual කරන්නත් මේ software එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව Lenovo Vantage කියන software එක, ඊළඟට IQ RGB application එක තියෙනවා සම්පූර්ණයෙන්ම මේකේ තියෙන RGB ඔයාට අවශ්‍ය විදිහට control කරන්න. ඊට අමතරව Pantone X-ray color management system එක, NVMe audio for gamers මෙන්න මේ software එක සහ Tobii Horizon කියන softwares මේකෙදි අපිට ඇතුළත් වෙනවා. මේකෙදි විශේෂයෙන්ම අපිට rapid charge pro පහසුකම තියෙන නිසා මේ laptop එකේ battery එක ඉක්මනට charge කරගන්නත් අපිට අවස්ථාව හම්බ වෙනවා. ඉතින් සාමාන්‍ය laptop එකේ තියෙන Wi-Fi, Bluetooth මේ හැම දෙයක්ම එක්ක තමයි අපිට මේ laptop එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම අද මට ඕන උනේ මේකේ first impression එක කොහොමද ශ්‍රී ලංකාවට ඔන්න Lenovo මේ වෙනකොට ඒගොල්ලන්ගේ gaming series එක අරගෙන ඇවිල්ලා තියෙනවා. අනිත් gaming laptop වලට ගොඩාක් ලොකු challenge එකක් දෙන්න පුළුවන් තරම්ම මේකේ performance, මේකේ තියෙන features, මේකේ අපිට පෙනුම මේ හැම දෙයක්ම තියෙනවා කියලා දැන් ඔයාලට පැහැදිලිවම බලා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් laptop.lk website එකට ගිහිල්ලා මේකේ price කොහොමද, ඒ වගේ මේකේ තියෙන අනිත් models මොනවද, මේක අපි ගෙදරටම order කරගන්න පුළුවන්ද, මේ වගේ දේවල් බලා ගන්න. ඉතින් සුපුරුදු විදියට Chanux bro subscribe කරන්න, Instagram එකේ follow කරන්න. ඊගොව සිංහල Geek show එකෙන් හම්බෙමු.